රොබින් ශර්මා The Greatness Guide ජීවිතය වෙනස් කරන පාඩම් 101 විඳිමි දිවිය ගරු සරුව පරිවර්තනය මංගල සෝමලාල් රාසිං ආරච්චි 20 වෙනි පාඩම ඔබ පැමිණි බෝට්ටු ගිනි තබන්න. අපි බොහෝ දෙනෙකු අතීත මතකයන් සමග ජීවත් වෙන්න කැමතියි. එහෙත් අතීතයේ ගෙවී ගොස් අහවරයි. ඒ නිසා අතීතයේ පරණ සොහොන්කොත් හාරා අවසමින් ජීවත් වෙන්න ඔබ කිසි විටකත් උත්සාහ දරන්න එපා. අතීතයේ දුක්බර මතකයන් ඔබට කිසි විටක හිතේ සතුට ජනිත කරන්නේ නැහැ. ඒ වේදනාවක් පමණක්මයි. මිනිසුන් විදිහට අපි අවුරුදු 100 ගණනක් ජීවත් වෙන්නේ නැහැ. මේ කෙටි ජීවිත කාලය තුල ඔබ ජීවිතේ විඳවන්නේයි. ඒකට ප්‍රධානතම හේතුව ඔබ ජීවිතය ගැන උමනාවට වඩා වදවීම. ජීවිතේ හැමදේම හැම විටම අපිට අවශ්‍ය ආකාරයටම හසුරවන්න ඔබට හැකිවන්නේ නැහැ. ජීවිතය කියන්නෙම ගලා යන ප්‍රවාහයක්. හරියට දිය පහරක් වගේ. එක මොහොතක ජීවිතේ ප්‍රශ්න පත්‍රයක්. ඔබ නොසිතන මොහොතක නොසිතන ප්‍රශ්න වලට මුහුණ දෙන්න ඔබට සිදු වෙනවා. හැබැයි මේ හැම ප්‍රශ්නයකටම උත්තරයක් ඔයේ හරි සැඟවී තියෙනවා. කිසිම ප්‍රශ්නයක් සදාකාලික නැහැ. එය හරියට ඔබේ ජීවිතේ වගේමයි. ඒ නිසා ප්‍රශ්න මත නොඇලී ජීවිතය ගත කරන කලාව ඔබ ප්‍රගුණ කළ යුතුයි. ඔබ ජීවත් විය යුත්තේ වර්තමානය තුල. මේ මොහොත මේ දැන් එය තමයි වැදගත්ම මොහොත. මට මේ මොහොතේ සිහිපත් වෙන්නේ හර්නැක්ඩෝ කෝටස් නැමැති මහා සෙන්පතියාව. ඔහු 1519 දී විශාල බෝට්ටු 3කින් මෙක්සිකෝවට එන්නේ යුද්ධ කරන්න. මෙක්සිකෝවට ගොඩ බහැපු ගමන් ඔහු තමන්ගේ ගෝලයෙකුට මෙහෙම කියනවා. අපි මෙක්සිකෝවට ගොඩ බහැපු හැම බෝට්ටුවක්ම ගිනි තබා විනාශ කරන්න. ඒ ඇයි සෙන්පතිතුමනි? ගෝලයා අහනවා. අපි මෙක්සිකෝවට ආවේ යුද්ධ කරන්න. මේ යුද්ධේ ජය ගන්නම අවශ්‍යයි. බෝට්ටු වෙරළේ තියනවා කියලා සෙබළු හිතපුවාම යම් මොහොතකදී යුද්ධෙන් පෙරදීගෙන ආවොත් බෝට්ටුවට නැගලා පැනලා යන්න සෙබළුන්ට හිතෙන්න පුළුවන්. අපි ඒ ආකල්පේ බිඳින්න ඕනේ. මේ යුද්ධය ජය නොගත්තොත් අපිට නැවතත් අපේ රටට යන්න ලැබෙන්නේ නැහැ කියන එක අපේ කණ්ඩායමට ඒත්තු ගන්න ඕනේ. එතකොට ඔවුන් කොහොම හරි යුද්ධ කරනවා. නැත්නම් ඔවුන්ට වෙනත් විකල්පයක් නැති වෙන්න පුළුවන්. ඒ අනුව සියලු බෝට්ටු ගිනි තිබ්බා. අවසානයේ ඔහු මෙක්සිකෝවේ යුද්ධය ජය ගත්තා. සමහර විට අර විදිහට බෝට්ටු ගිනි නොතිබ්බනම් ඔවුන්ට යුද්ධයෙන් පෙරදෙන්න පවා ඉඩ තිබුණා. මේක තමයි අවදානම් බාර ගැනීමේ හැකියාව. ඔබට ජීවිතය තුළ විවිධාකාර අභියෝග මුණ ගැහෙනවා. ඒ අභියෝග බාර ගන්න නම් ඔබට යම් අවදානමක් බාර ගන්නව සිදු වෙනවා. අභියෝග වලට කදිම ලෙස මුහුණ දෙන්න. ඒ සඳහා ඔබට හැකි උපරිමය සිදු කරන්න. ඒ සඳහා ඔබට අවශ්‍ය වන්නේ නොසන්සඳෙන ආත්ම ශක්තියයි. එබැවින් ඔබ ඔබේ ජීවිතයේ පැරණි බෝට්ටු විනාශ කර දමන්න. අතීත කුළුණු පිළිබඳ වෙහෙස නොවි අලුත් ජීවිත කුළුණු ගොඩනගා ගන්න.